සුපුරුදු විදිහටම ආයි බොවන් කියලා ආදරෙන් පිළිගන්නවා කූකෝකොන් අම්මාගේ ආදරණීය රසමැදුරට. ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා ලොකු පොඩි කවුරුත් කන්න කැමති කට්ල නිවැරදිව රසයට හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා තඹගත්ත අල. මේ අල ටික මම තඹගෙන තියෙන්නේ ස්ටීමර් එකේ. බලන්නකෝ වතුර බින්දුවක්වත් නැති විදිහට අල ටික තඹ ගන්න පුළුවන්. වතුර එකකට ගිල්ලවලා අල ටික තඹ ගන්නවට වැඩිය මේ වගේ කෑමක් හදනකොට ඔයාලට පුළුවන් නම් මේ විදිහට ස්ටීමර් එකේ අල ටික තඹ ගන්න. ඒක ගොඩාක් පහසුවක් වෙනවා ඔයාලා හදාගන්න කෑම එකට. ඒ වගේම කාකුඩු හැඳි කාලක් එනසල් කුරුඳු පොතු සිහින් වෙන්න තලාගෙන තියෙනවා. ඒ වගේම ලීක්ස් කොළ කිහිපයක් කොළ හරියෙන් මේ විදියට කුංචි කෑලි හිටින විදියට කපාගෙන තියෙනවා මම. මේක ඔයාලට අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්, අවශ්‍ය නැත්නම් එකතු කරගන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම තින් කළ සැමන් මාළු මේ විදියට ග්‍රෑම් 200ක් මම සූදානම් කරගෙන තියෙනවා. සිහින් වෙන්න කපාගත්ත බීලුණු ගෙඩිය, ඉඟුරු පුංචි කෑල්ලක් මේ වගේ සිහින් වෙන්න ක්‍රියේට් කරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු බික් දෙක, ඊට අමතරව මිරිස් කල්ලක් මේ වගේ පුංචි කෑලි වලට කපාගෙන තියෙනවා. ඔයාලා මේ වගේ කට්ලට් රෝල්ස් වලට වගේ එළවලු සූදානම් කරගන්නකොට මතක තියාගන්න පුළුවන් තරම් සිහින් වෙන්න කෑලි කපා ගන්න. ඒ වගේම බිස්කට් කුඩු ග්‍රෑම් 150ක් සූදානම් කරගෙන තියෙනවා. ඊට අමතරව අපිට මේකට අවශ්‍ය වෙනවා ලුණු, ගම්මිරිස්, ඒ වගේම කට්ලට් ටික බැද ගන්න අවශ්‍ය ප්‍රමාණයට තෙල්. අපි මේ තඹ ගත්ත අල ටික ගෑරූපුවකින් මේ විදිහට පොඩි කරගමු. මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයට පුංචි කෑලි හිටින විදිහට අල ටික පොඩි කරගන්න. මුලින්ම අපි අපේ මාළු ටික තෙම්පරාදු කරගමු. තෙල් මේස හැඳි දෙකහමාරක් විතර මේ වගේ තාච්චියකට එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වේගෙන යනකොට අපිට පුළුවන් මේකට ග්‍රේට් කරගත්ත සුදු ලුණු ඉඟුරු ටික එකතු කරගන්න. ග්‍රේට් කරගත්ත සුදු ලුණු ඉඟුරු එකතු කරගන්නකොට හොඳට මතක තියාගන්න ලිපේ ගින්දර ටික අඩු කරගන්න. මොකද කුංචි කෑලි නිසා හරිම ඉක්මනින් කළු පාටට හැරෙනවා. ඒ ටික කුංචි වෙලාවක් බැදීගෙන එනකොට අපිට පුළුවන් සිහින්ව කපාගත්ත ලූණු ටිකක් මේකටම එකතු කරගන්න. ලූණු ටික එකතු කරගත්තට පස්සේ අපිට පුළුවන් ගින්දර ටික වැඩි කරගන්න. මේ ටික මේ වගේ කුංචි වෙලාවක් බැදෙනකොට අපිට පුළුවන් මේකට කපාගත්ත අමුමිරිස් ටික එකතු කරගන්න. ඒ වගේම තමයි මට ඔයාලට මුලින් මතක් කරන්න බැරි වුණා මේකට ගොඩාක් වැදගත් දෙයක් තමයි කරපිංචා. ඔයාලට කරපිංචා හොයාගන්න පුළුවන් නම් ඔයාලා හොයාගත්ත කරපිංචා මේ වගේ පුංචි කෑලි වලට කපලා මේකට එකතු කරගන්න. මේ විදිහට අපි එකතු කරගන්න ලුණු, එළවලු හැම දෙයක්ම පුංචි කෑලි වලට කැපුවාම කට්ලට් එක කැඩෙන්න තියෙන සම්භාවිතාවය අඩු කරගන්න පුළුවන්. ඔන්න දැන් අපිට පුළුවන් අපි කලලා සූදානම් කරගත්ත එනසාල් කුරුඳු පොතු ටික මේකට එකතු කරගන්න. ඒ වගේම සූදානම් කරගත්ත කහකුඩු ටිකත් මේකට එකතු කරගන්න. තවත් පාරක් හොඳින් කවලම් කරගන්න. බලන්නකෝ ලුණු වල තිබුණු වතුර ටික හොඳටම හිඳිලා ගිහිල්ලා. දැන් අපිට පුළුවන් අපි සූදානම් කරගත්ත සැමන් මාළු ටික මේකට එකතු කරගන්න. මේක තමයි කවලම් කරගන්න. ඒත් එක්කම අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගම්මිරිස් ටිකක් වැඩිපුර එකතු කරගන්න.
ඔයාලා ලුණු එකතු කරනකොට මතක තියාගන්න අපි අල සම්බන්ධකට අනිවාර්යයෙන්ම අලවලට ලුණු එකතු කරනවා ඒ වගේම තමයි තොන්න සැමන් මාළුවෙකේ අනිවාර්යයෙන්ම ලුණු එකතු වෙලා තියෙනවා ඒ නිසා අඩුපාඩුවට පමණක් ලුණු සූට එකතු කරගන්න කට්ලට්ටිට ගොඩක් රස වෙනවා ගම්මිරිස් ටිකක් වැඩිපුර මේකට එකතු වුණාම ඔන්න දැන් අපිට පුළුවන් අපි සිහින් වෙන්න කපාගත්ත අපේ ලීෆ් කොළ ටික මේකට එකතු කරගන්න මේ ටිකත් හොඳින් කවලම් වෙන විදිහට පොඩ්ඩක් කවලම් කරගන්න ලීස් හරි ඉක්මනින්ම තැම්බෙන නිසා ඒ සැනින්ම අපිට පුළුවන් අපේ අල ටිකක් මේකට එකතු කරගන්න මේ විදිහට එකතු කරගත්ත අල ටිකන් මාළුත් එක්ක හොඳින් කවලම් කරගන්න මේ අපි හදාගන්න මිශ්‍රණය ගොඩාක් තෙත ගතියටත් නැතුව ගොඩාක් වියලිවටත් නැතුව හදාගන්න ඕනේ මොකද අපි මේකේ බෝල හදනකොට වියලිවට තිබ්බත් අපිට අමාරුයි තෙතගතියට තිබ්බත් අමාරුයි ඒ නිසා මේ වගේ මධ්‍යස්ථ ප්‍රමාණය හිටින විදිහට මිශ්‍රණය හදාගෙන ලිප ඔෆ් කරගන්න දැන් අපි ඈස්ති වෙමු අපේ කට්ලට් බෝල ටික හදාගන්න ඒ වගේම තමයි අපි මේ හදාගත්ත මිශ්‍රණය මේ උයපු වළඳෙන් වෙනත් භාජනයකට ඉවත් කරගමු මොකද මේක හරි ඉක්මනින් නිවා ගන්න පුළුවන් අපි මේ විදිහට වෙනත් භාජනයකට අස් කරගත්තා මම තඹගත්ත අල තිබුණු භාජනයේටම මේ මිශ්‍රණය ඉවත් කරගන්නවා දැන් අපිට මේ වෙලාවේ අවශ්‍ය කරනවා මේ විදිහට සූදානම් කරගත්ත පිටර දෙකක් ඒ වගේම බිස්කට් කුඩු ටික ඊට අමතරව අපි තෙම්පරා අලු කරගත්ත සැමන් මාළු මිශ්‍රණය බිත්තර ටික හොඳින් බීට් කරගන්න ඔයාලට පුළුවන් නම් මේ හදාගත්ත මිශ්‍රණය ඔයාලා කැමති ප්‍රමාණයට කට්ලට් බෝල ටික හදාගන්න ඔයාලා තනියම මේ කට්ලට් ටික හදනවා නම් මේ විදිහට මුලින්ම කට්ලට් බෝල ටික හදාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් කට්ලට් බෝල වලට බිත්තරත් බිස්කට් කුඩු ටික තවර ගන්න. ඔයාලා සමග තවත් කවුරු හරි මේක කරනවා නම් ඔයාලට පුළුවන් එකපාරම කට්ලට් බෝල ටික හදන ගමන්ම බිත්තර එකට එකතු කරලා ඒත් එක්කම බිස්කට් කුඩු වලට එකතු කරලා කට්ලට් ටික හදාගන්න. ඔයාලට මතක ඇති මම මුලින්ම කිව්වා මේ කට්ලට් එකට ලීෆ්ස් අත්‍යවශ්‍යම නැහැ කියලා. නමුත් බලන්නකෝ චූටි කොළපාට කෑලි මේ කට්ලට් එකට එකතු වුණාම මේක අමුතුම ලස්සනකුත් තියෙනවා. ඒ වගේම තමයි ලීක්ස් වලින් අමුතුම රසකුත් මේ කට්ලට් වලට එකතු වෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් හැමදාම හදන කට්ලට් වලට වඩා ලීස් ටිකකුත් මේකට එකතු කරලා කට්ලට් ටික රසයට හදාගන්න. දැන් අපි යමු බිත්තර ටික තවරගෙන බිස්කට් කුඩු ටික තවරගන්න. විශේෂයෙන්ම ඔයා මේ වෙලාවේ කට්ලට් ටික හදාගන්න තනියම නම් ඔයාලට පුළුවන් මේ විදිහට හදාගත්ත කට්ලට් බෝලේ මේ විදිහට බිත්තරයකට එකතු කරලා අතේ ගාගන්නේ නැතුව බිත්තර ටික මේ විදිහට තවර ගන්න. මේ විදිහට බිත්තර ටික තවරගත්ත කට්ලට් බෝලේ හිමීට අරගෙන දාගන්න බිස්කට් කුඩු එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට බිස්කට් කුඩු ටික තවර ගන්න. අතේ ගෑවුනහම වෙනත් භාජනයක් අල්ලන්න තියෙන අපහසුව ඒ වගේ දේවල් ඔක්කොම අගර ගන්න පුළුවන් මේ විදිහට ගෑරුප්පු දෙකක් හරි එහෙමත් නැත්නම් හැන්දකුයි ගෑරුප්පුකුයි හරි පාවිච්චි කරලා බිත්තර ටික තවර ගත්තහම මේ විදිහට පළවෙනි පාර බිත්තරත් බිස්කට් කුඩු තවර ගත්ත කර්ලට් ටික අපි පැත්තකින් තියාගමු මේ තියෙන්නේ අපි එකපාරක් බිත්තර තවරලා බිස්කට් කුඩු තවරගත්ත කට්ලට් ටික. මම මේක තවත් එකපාරක්
බිත්තර වල ගිල් වල බිස්කට් කුඩු තවර ගන්නවා. අපි මේ විදිහට කට්ලට් එක අදාගත්තාම කට්ලට් එක වටේ තියෙන කවයක හොඳට ශක්තිමත් කට්ලට් එකට හානියක් සිදු වෙන්නේ නැති වෙන්න හැදෙනවා. ඒ වගේම අමුතුම ක්‍රිස්පි කතියකුත් කට්ලට් එකට එකතු වෙනවා. බලන්නකෝ මොනවත්ම කඩතොළු නැහැ. ලස්සනටම කට්ලට් එක තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගෙදරත් මේ වගේ ලස්සනට කට්ලට් බෝල ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත කට්ලට් බෝල ටික. දැන් අපිට තියෙන්නේ මේක බැදගන්න. මේ විදිහට කට්ලට් ටික අපිට ගැඹුරු තෙලේ බැදගන්න අවශ්‍ය නිසා අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරලා තෙල් ටික රත් වෙන්න තියාගන්න. මේ විදිහට බිස්කට් කුඩු චූට්ට තෙල් එකට එකතු කරලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ තෙල් එක රත් වෙලාද කියලා. ඊට පස්සේ කට්ලට් බෝල ටික මේකට එකතු කරගන්න. කට්ලට් එක ඇතුලේ තියෙන හැම දෙයක්ම හොඳට තැම්බිලා තියෙන නිසා අපිට අවශ්‍ය වෙන්නේ මේ වෙලාවේ වටේ කවර එක ලස්සන ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකට වෙනකන් බැදගන්න. කට්ලට් බෝල ටික හදනකොට ඔයාලා මතක තියාගන්න බෝල ටික ඔක්කොම එක සමානව ලස්සනට හදාගන්න. මොකද අපි කොච්චර රසට මිශ්‍රණය හදාගත්තත් වැඩක් නෑ නිමාව ලස්සන නැත්තම්. කාට හරි පිළිගන්වද්දී ඒක අපිට ගොඩාක් වෙලාවට බලපානවා. ඒ නිසා ලස්සනට බෝල ටික හදාගන්න. මේ වගේ ලස්සන පාටට ආවට පස්සේ කට්ලට් ටික තෙල් වලින් ඉවතට ගන්න. තෙල් බේරෙන්න තියාගන්න. ඔන්න අපි කට්ලට් හදාගෙන ඉවරයි. ඉතින් මම හිතනවා මගේ මේ වීඩියෝ එකේ ඔයාලට පුංචි හරි අත්දැකීම් ලැබෙන්න ඇති කියලා. මේ සම්බන්ධයෙන් ඔයාලගේ වටිනා අදහස පහලින් කමෙන්ට් කරන්න. අපි තවත් අලුත් රසවත් කෑම වටවරුවක් සමගින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.